ආ මම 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 ඉරෝ තමුසේ මේ හන්දියට ගිහින් එන්නම් කියලා ගිහිල්ලා මගේ කෝල් මැසේජ් එකත් නොබලා හදිස්සියේ කියලා ගියේ මේ පොඩි උන් එක්ක ක්‍රිකට් ගහන්නද? මේමයි සුන්දරි, මට පොඩි ලෙඩක් තියෙනවා. කවුරු හරි ක්‍රිකට් ගහනවා දැක්කොත් එක්ක නැවතිලා බලන් ඉන්න ඕනේ. නැත්තම් මටත් ගහන්න ඕනේ. මොකද්ද ඔය තමුසේගේ ඔය ළමා මානසිකත්වය? මේ ළමා කියන්න එපා. අපේ ඇඟේ දුවන්නේ ක්‍රියන්නයි කයන්නයි අල්ට යන්නයි. වර්තමාන ක්‍රිකට් ක්‍රීඩකයන්ට වඩා ක්‍රිකට් ලෝලීන් වශයෙන් අපි ක්‍රිකට් වෙනුවෙන් කැපකිරීම කරලා තියෙනවා. මොනවද ඔය? පෙර පාසල් කාලේ ඉඳන් ගිනි අව්වේ කට්ට කළු වෙනකන් ක්‍රිකට් ගහලා ගෙදර ඇවිල්ලා ගෙදර එවුන් බයිද්දි මැච් එකක් ගානේ සද්ද අඩු කරගෙන බලලා වර්ල්ඩ් කප් ෆයිනල් පැරදෙද්දි නොකා නොබී අඬලා ගෙදර උන් පිස්සු පිස්සු කියද්දි තාමත් පාරේ ගලක් දැක්කම මෙන්න මෙහෙම ඉඳගෙන මෙහෙම අත කරකවලා විසික්කන මිනිහෙක් ඔයි මං. අනේ මේ කොල්ලොන්ට වෙන වැඩ නැද්ද? ආන්න පොයින්ට් එකට එනවා. දහසක් වැඩ මැද්දේ තමයි ඔය ක්‍රිකට් වලට ජීවිතේ මෙච්චර තැනක් දීලා තියෙන්නේ. දැන් ප්‍රින්ට් කරන්නේ නෑ මිසක් ඒ කාලේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් ඉන්න ඩේ කාඩ් එකක් මගේ පර්ස් එකේ නොතිබ්බ දවසක් නෑ. ආ ඒ සුන්දර අතීතේ. ඉතින් දැන් ක්‍රිකට් වැඩක්ද ඔයි? එක දිගට පරදිනවනේ. තමුසේලා තාමත් ඒවා බලනවද? අපි තාමත් මැච් බලන්න දිනුවද පරදිනවද දැනගන්න නෙමෙයි ඔයි. ඒ කාලේ ඉඳන් ක්‍රිකට් වලට තිබ්බ ආදරේට තාමත් ඉතුරු වෙලා තියෙන ඒ අමාරුවට. යේ යේ තමයි. ඔව් ඉතින් තමුසේලා ක්‍රිකට් පිස්සෝනේ. තමුසේලාට පුළුවන් ඉතින් ඔය බෝලෙන් බැට් එකෙන් කරන සෙල්ලම් තමයි. නෑ අපිට බෝල දෙකෙනුයි බැට් එකෙනුයි කරන සෙල්ලමුත් පුළුවන්.